සුබ දවසක් හැමෝටම මම මීට ඉස්සෙල්ලා මගේ තිලක් ජයසේකර රියල් තින්කින් YouTube channel එකට දාලා තිබුණා ලිපක්. මොකක්ද? පොල් කටු අඟුරු වලින් ගෑස් හදාගන්න ලිපක්. මට ඒක හදන්න හිතුනේ මේ ගොඩක් අය මම දැක්ක ගෑස් පෝලිම් වල ඉන්නවා ගෑස් ප්‍රශ්නේ උග්‍ර ලෙස බලපෑවා. මේක ගොඩාක් සල්ලි තියන අයට නම් ප්‍රශ්නයක් නෑ. නමුත් සාමාන්‍ය ජනතාවට මේක ලොකු බරක්. ඒක නිසා මම කල්පනා කළා මේකෙන් නිදහස් වෙන්න කට්ටියට උදව්වක් කරන්න යහපතක් වෙන දෙයක් කරන්න. එතෙන්දි මට මේ වගේ දෙයක් කල්පනා වුණා. මම ඒක නිසා මේක හදලා නිකන් දැම්මා. YouTube එකට මගේ channel එකට. ඒකට ගොඩක් ප්‍රතිචාර තිබුණා. කට්ටිය මගෙන් ඇහුවා කොහොමද ඒක හදන්නේ කියලා. ඉතින් මම ඒකට මේ ලිප හදන හැටි තමයි අද කියලා දෙන්න යන්නේ. ගොඩක් අය නොඑක් ප්‍රශ්න ඇහුවා මට. ඒ හැම ප්‍රශ්නයකටම මම උත්තර දෙනවා. ඉතින් මම පියවරින් පියවර කියනවා මේ ගෑස් ලිප හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා හොඳට මේ පාඩම අවසන් වෙනතුරුම මේ වීඩියෝ එක අවසන් වෙනතුරුම හොඳට අහගෙන ඉන්න. පළවෙනි සැරේම තේරුන්නේ නැත්නම් දෙතුන් පාරක් බලන්න. එහෙමත් හදාගන්න බැරි වුණොත් යම් කෙනෙකුට මම ඒක හදලා දෙනවා. මම බලන්නේ හැමතිස්සෙම මිනිසුන්ගේ ප්‍රශ්නවලට යම් උත්තරයක් සහනයක් ලබා දෙන්න. මම ගොඩාක් මගේ channel එකේ දාලා තියෙනවා. එකක් තමයි මේ ගෑස් ප්‍රශ්නයට විසඳුම. තව දාලා තියෙනවා මම කිරි ප්‍රශ්නයට විසඳුම. තව දාලා තියෙනවා මේ ළමයි එල්ලිලා මැරෙනවා ගේම් ගහලා ඒ ප්‍රශ්න වලට විසඳුම. තව දාලා තියෙනවා මම ඉංග්‍රීසි ප්‍රශ්නට විසඳුම. ඒ වගේම කේන්ති යනවට විසඳුම. ඒ වගේ මානසික සමාජික ආර්ථික හැම ප්‍රශ්නයකටම උත්තරයක් තියෙනවා මගේ ළඟ. ඔයාලා නිතරම මගේ channel එකත් එක්ක subscribe කරලා රැඳිලා ඉන්න. එතකොට ඔයාලාගේ ජීවිතේ තෘප්තිමත් කරගන්න පුළුවන්. මගේ channel එකේ නමත් Real Thinking. අපි දැන් එහෙනම් මේ ලිප හදන්නේ කොහොමද කියලා පියවරෙන් පියවරට බලමු. තව මගෙන් කට්ටිය ඇහුවා මේකේ මම ලියලා තියෙනවා දැලි නෑ දුම් නෑ කියලා. කට්ටිය කිව්වා එතකොට ඇත්තද කියලා. මම ඉස්සෙල්ලා channel එකේදී බිත්තරයක් ඔම්ලට් එකක් හදන හැටිත් වතුර උණු කරන හැටිත් තමයි කරලා පෙන්නලා තියෙන්නේ. මට කට්ටිය කිව්වා බතකුත් උයලා පෙන්නන්න කියලා. මම බතකුත් උයලා පෙන්නනවා අද. එහෙනම් අපි බලමු ඉස්සෙල්ලාම මේක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. අපි මේ ද්‍රව්‍ය ටික එකතු කර ගමු. ඊට පස්සේ මම පිළිවෙලින් කියලා දෙන්නම් හදන ආකාරය. මේක හරි සරල දෙයක් තියෙන්නේ. ඔයාලා තේරුම් ගන්න මේක හදන්න. මේට අදාළව තව ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් අඟුරු කොහොමද හදාගන්නේ කියලා. ඒකටත් මම වීඩියෝ එකක් දාන්නම්. තවත් ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේකේ තියෙන යම් කිසි ටෙක්නික්. ඒකේ කිසිම මේකේ ගුරු මුෂ්ටියක් එහෙම තියාගෙන නැහැ. ඒ ටෙක්නික් වලටත් මම තව වීඩියෝ එකක් මේකෙන් අල්ලගන්න බැරි වුණොත් ඉදිරියේදී දාන්නම්. එතකොට ඔයාලා නිතරම රැඳිලා ඉන්න. ඔයාලට එතකොට හදාගන්න පුළුවන්. එහෙනම් අපි වැඩිපුර කතා කරන්නේ අවශ්‍ය ද්‍රව්‍ය බලව මොනවද කියලා. මේක ඇත්තටම අපේ ගෙදර තියෙන ද්‍රව්‍ය වලිනුත් මේක හදාගන්න පුළුවන්. පොඩි දේවල් ටිකක් තමයි අපිට වෙළඳ පොලෙන් ගන්න වෙන්නේ. මෙන්න අවශ්‍ය ද්‍රව්‍ය. මේ වගේ මිටියක්. මේ වගේම වෙන්න ඕනේ නැහැ මිටියක්. අවශ්‍යයි අපිට. ලෑලි කපා ගන්න කීයටක් අවශ්‍යයි මේ වගේ. මේ වගේම වෙන්න ඕනේ නැහැ. කීයටක් අවශ්‍යයි. ඊළඟට අපිට මෙන්න මේ වගේ ෆෑන් එකක් අවශ්‍යයි. මේක තමයි කඩෙන් ගන්න තියෙන්නේ. මේ බොක්ස් ෆෑන්. මේක එක එක සයිස් එකට තියෙනවා. මේක ඉලෙක්ට්‍රික් වලින් වැඩ කරන ෆෑන් එක. මේකට බොහොම පොඩි ප්‍රමාණයක් කරන්ට් එක වියදම් වෙන්නේ. මාසෙන් වැඩ කළත් රුපියල් 25ක්වත් යන්නේ නැති තරම්. එතකොට මේ බොක්ස් ෆෑන් එකක් ඕනි. මේකේ ඕන සයිස් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මේකේ තියෙනවා අඟල් මීට ලොකු ඒවා තියෙනවා පොඩි ඒවා තියෙනවා. ඔයාලට ඕන සයිස් එකක් පාවිච්චි කරගන්න පුළුවන්. ඊළඟට තව ඕනේ මේ වගේ රෙගියුලේටරයක්. රෙගියුලේටරයක් කියන්නේ ඔයාට මේකේ දැන් මේ ෆෑන් එකේ වේගය අඩු වැඩි කරන්න රෙගියුලේටරෙන් පුළුවන්. ඔයාට වැඩිපුර ඕන නම් වැඩිපුර ගෑස් ගන්න අඩුවෙන් ඕන නම් අඩුවෙන් ගන්න මේ රෙගියුලේටරේ පාවිච්චි කරන්න පුළුවන්. රෙගියුලේටරයක් අවශ්‍යමම නැහැ. ඔයාට ඕන නම් පාවිච්චි කරන්න පුළුවන්.
රෙගියුලේටර් එක පාවිච්චි කිරීමේදී ඔයාලට තියෙන වාසිය මොකද්ද? ගින්දර අඩු වැඩි කරන්න පුළුවන්. ඒකයි තියෙන වාසිය. ඊළඟට තව ඕනි මෙන්න මේ වගේ ඔයාලා වෙළඳ පොලේ තියෙන ලෝහමය භාජනයක්. මේ වගේ ලෝහමය භාජනයක්. ඊළඟට ඕනි මේ වගේ මැටි ලිපක්. මේ වගේ මැටි ලිපක්. මේ මම හදලා තියෙන මේ මැටි ලිප. මේ මැටි ලිපේ කටට හරියන්න මේක බස්සන්න පුළුවන් විදිහ එකක් තමයි තෝරගන්න ඕනි. ඊළඟට ඕනි ඔයාලට තව ප්ලග් එකක් මේ වගේ එකක්. මේ වගේම වෙන්න ඕනේ අර කරන්ට් ඒ වයර් එක අමුණ ගන්න ප්ලග් එකක්. වයර් කෑල්ලක්. ඊළඟට ඕනි හදාගත්ත පොල් කටු අඟුරු මේ වගේ පොල් කටු අඟුරු ටිකක්. ආන්න ඒ ද්‍රව්‍ය ටික ඕනි තව ඕනි ලෑලි කෑලි කීපයක්. මේකේ පෙට්ටිය බොක්ස් එක හදාගන්න ලෑලි කෑලි කීපයක්. මේකට විශේෂ ලෑල්ලක් කියලා එකක් නැහැ. මේකට ඔයාලා ඔය පාවිච්චි කළ විසි කරපු ලෑලි කෑලිත් ගානට කපලා හදාගන්න පුළුවන්. ඊළඟට ඕනි මේවට සවි කරන්න එන ගහන්න එන අවශ්‍ය එන කීපයක් ඕනි. ඔය ටික තමයි ප්‍රධාන වශයෙන්ම ඔයාලට අවශ්‍ය ද්‍රව්‍ය. ඊළඟට හොඳට අහගෙන ඉන්න මේක හදන හැටි කියලා දෙනවා මම ඊළඟට. මට කිව්වා හැමෝම කෝල් කරලා බතක් උයලා පෙන්නන්න කියලා. මං ඉතින් ඒක නිසා මේ බතකුත් උයලා පෙන්නනවා. ඔයාලට දැන් පේනවා මේ ලිප ස්ටාර්ට් එකේ තියෙන්නේ. මේකේ දැලි නෑ දුම නෑ කියලා මම කිව්වා. දැන් බලන්න ඔයාලට පේනවද කියලා මේකේ දුමක් එනවා. දුම පොඩ්ඩක්වත් මේකේ එන්නේ නෑ. අපි දැන් මේකට හාල් ටික දාලා බලමු කොච්චර වෙලාවක් යනවද කියලා බත පැහෙන්න. ඔන්න අපි දැන් බත උයන්නයි ලැහැස්ති. අපි ස්ටොප් වොච් එක ඔන් කරනවා. කොච්චර වෙලාවකින් බත තැම්බෙයිද කියලා බලමු. ඔන්න බලන්න දැන් බත පැහිලා තියෙන්නේ. බත පැහිලා තියෙන්නේ. දැන් අපි කරන්න දේ මේක ඕෆ් කරන්න ඕනේ ෆෑන් එක. තා පොඩ්ඩක් වෙලා තියන්න මේ ෆෑන් එක ඕෆ් කරන්න ඕනේ. ගියේ කියලා අපිට හරියටම හාල්ලොන්ඩු එකමාරක බතක් හොයන්න ගියේ හරියටම විනාඩි 7යි. මම ඔයාලට කිව්වා මේකේ දැලි නෑ දුම නෑ කියලා. දැන් ඔයාලා දන්නවා දුම නම් ආවේ නෑ කියලා පේනවා වීඩියෝ එකේදී මේ ඉන්නේ වාෂ්ප. බලන්න දැලි තියනවද කියලා මේක වටේ කොහෙවත් දැලි නෑ. බලන්න දැලි තියනවද කියලා. දැලි නෑ කොහෙවත්. එහෙනම් අපි දැන් පියවරෙන් පියවර බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම අවශ්‍ය කොටස් පොඩි පොඩියට හදාගමු. ඉස්සෙල්ලාම අපි මේ ගත්ත භාජනයේ තියෙන මේ භාජනය සිදුරු කරන්න ඕනේ. මේ භාජනය සිදුරු කරගන්න ඕනේ ඇණයක් පාවිච්චි කරලා ඇණයයි මිටියයි පාවිච්චි කරලා ලොකු සිදුරු හදන්නේ නැහැ පොඩි සිදුරු. මේ තියෙන්නේ පොඩි සිදුරු හදා ගන්න ඕනේ. ඒ සිදුරු ඔයාලා සිදුරු කරන්න ඕනේ ඇනේ යටි මේ පැත්තෙන් ගහන්න ඕනේ ඇනේ. ඇනේ තියලා මේ පැත්තෙන් තමයි ගහන්න ඕනේ. මේ පැත්තෙන් පහළට ගහන්නේ නැහැ. එතකොට ඔන්න මේකේ සිදුරු මේ ආකාරයට පිරෙන සිදුරු ටික හදාගත්තා. ඒක ඔන්න එච්චරයි. ඊළඟට මේ ලිප තියෙනවා. මේ ලිප කඩවල වල තියෙන විවිධ විදිහේ ලිප්. එතකොට ඔයාලා තෝරගන්න ඕනේ ලිප මේ පැත්තේ අඩිය තියෙන එක. මේ මගේ එකේ අඩිය තියෙන. මේකේ අඩිය නැති එකක් තමයි මට හම්බ වුනේ. දැන් අඩිය තියෙන එක හොයාගන්න බැරි වුණා මට තාම මේක අඩිය තියෙන එකක් හොයා ගන්න ඕනේ. නැත්තම් මේකට වෙන විකල්පයක් කරලා මේක වහන්න ඕනේ මේ පැත්ත. වහලා මෙන්න මෙතන කට්ට තියෙනවා. මේ කට්ට තියෙනකොට මේක දාන්න බෑ. මේ ඒක නිසා මේ කට්ට ටික අයින් කරන්න ඕනේ ඔයාලා. මේ තියෙන්නේ මගේ මේ ලිපේදී කට්ට නැහැ. මේ කට්ට අයින් කරලා මේක හරියට මෙන්න මෙහෙම සෙට් වෙන්න හදා ගන්න ඕනේ. ඒක තමයි තියෙන්නේ. මෙහෙම සෙට් වෙන්න හදා ගන්නවා. එහෙම නැති වුණොත් එහෙම මෙතනින් අර අපේ ගෑස් එක යන්න පුළුවන්. මෙහෙම හරියට සෙට් වෙන්න ගන්න. මේ මැටි නිසා මේක පුළුවනි මොහොකින් හරි ගාලා හරි මේක හදා ගන්න පුළුවනි හිමීට. ඒගොල්ලෝ රාස්කුවකින් මේක ගාලා හරි හදා ගන්න පුළුවන්. මේ මැටි නිසා ඕනේ කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔන්න දැන් මේක අපි අවශ්‍ය විදිහට මෙහෙම තියාගත්තා. මේකට තමයි පොල් කටු අඟුරු දාන්නේ. මේක ගොඩාක් ගැඹුරු එකක් තෝරගන්න එපා. මේ වගේ අඟල් 3ක වගේ ගැඹුරු එකක් තමයි මේ තියෙන්නේ. මේක ගොඩාක් ගැඹුරුනොත් හරියන්නේ නැහැ. ඒකට පොල් කටු ගොඩාක් යනවා. ඊළඟට
ලෑලි කෑලි ගන්න ඕනේ. ලෑලි කෑලි අරගෙන අපිට මේකේ මේ පළට අපි කිව්ව මේක කියලා මේක ගානට මෙහෙම තියලා පෙට්ටියක් හදා ගන්න ඕනේ. මේක හොඳට සවි වෙන්න බොක්ස් එකක් පෙට්ටියක් හදා ගන්න ඕනේ. ඒකෙදි උඩට ලෑල්ල තමයි පොඩ්ඩක් අමාරු වෙන්නේ. ඒක දෙකට කපලා ලෑලි කෑල්ලක් කරා මේ රවුම කපා ගන්න. ඒක පුළුවන් ඔයාලට කාඩ්බෝඩ් කෑල්ලක් අරගෙන එහෙම තියලා මාක් කරගෙන හිමීට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න අපි මේකේ බොක්ස් එක මේ විදිහට හදාගත්තා. හදාගෙන එන ගහලා තියාගන්න ඕනේ. ඊට පස්සේ අපිට දැන් මේ පැත්තේ තියෙනවා මේ සිදුර. මේ සිදුරට මෙහෙම ඉස්සරහින් තමයි හයි කරන්නේ ෆෑන් බොක්ස් එක. ඒ බොක්ස් එක ඔයාලට ඕන විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ එක හසාවි කළා මේ. ඊට පස්සේ ෆෑන් එක සයිස් එකට මේ බොක්ස් එක මෙහෙම හයි කරන්න ඕනේ. මේකට තමයි ෆෑන් එක හයි කරන්නේ. මේ ෆෑන් එක ඕන තරම් ඕන සයිස් එකක් උනාට කන්නේ මගේ ෆෑන් එක පොඩ්ඩක් ලොකුයි. මේ තියෙන තව පොඩි ෆෑන් එකක් මම ළඟ තියෙනවා. ඔයාලා මේවා ඕන තැනකින් ගන්න. නැත්තම් ගෙදර ඔය ෆ්‍රිජ් එකේම වලත් මේවා අයින් කරපුවයි තියෙනවා. මගේ එකේ මේ තියෙන්නේ ඇතුලේ සිදුර මේ තියෙන්නේ. මේ ලිපේ. ඉතින් එකේ ලිපෙන් ලිපෙට වෙනස් වෙනවා. නමුත් පොදු න්‍යාය මේක තමයි. ඊට පස්සේ එහෙම හයි කරගෙන ඒකත් බොක්ස් එක මෙහෙම ගානට කරලා මේ ෆෑන් එක මෙහෙම හයි කරන්න ඕන. හයි කරගන්න. ඊට පස්සේ ඒකේ තියෙන පොඩි වයර් දෙකක් මේ තියෙන්නේ. ඒ වයර් දෙක හොඳට සේෆ්ටි වෙන මේ ප්ලග් එක හයි කරගන්න ඔයාලා. මේක හොඳට එහෙට මෙහෙට වෙන්නේ නැතුව ටේප් කරලා කරන්ට් එක බදින්නද මෙහෙම හයි කරගන්න. මේකේ අර ලයිව් රතු පාට එකට මේ රෙගියුලේටරේ හයි කරගන්න පුළුවන්. මේ රෙගියුලේටරේ සවි කරලා මේකට බොක්ස් එකක් කරන් මේ ඔයාලට මේ තැනක මෙහෙම හයි කරගන්න පුළුවන්. අපිට එතකොට මේක ඔය ඕන විදියට අපිට මේක අඩු වැඩි කරන්න පුළුවන්. ඒක සවි කරගන්න. ඒකේ තරම් අමාරු වැඩ නෙමෙයි. ඊළඟට අපි මේකට ෆෑන් එක දැම්මහම මේ ෆෑන් එකෙන් එන සුළං ධාරාව මේ සිදුර ASCII උඩට එනවා. උඩට එනකොට මෙතන තියෙන්නේ අපි පොල් කටු අඟුරු පත්තු කරපු. ඒකෙන් අපිට එතකොට ගෑස් එක එනවා හොඳට. දැලි නෑ මේකේ. දුම එන්නේ නෑ මේකේ. එතකොට අපිට පුළුවනි මේ ආකාරයට මේ ලිප හදා ගන්න. මම හිතනවා දැන් ඔයාලට තේරුණා. තවත් එකක් තමයි අපිට දැන් මේ ලෑලි මෙහෙම එන ගහනකොට මේවයි සිදුරු තියෙනවා. ඒ සිදුරු වහන්න ඕනි මොනවා හරි ගම් එකක් පාවිච්චි කළා ඔයාලා. ඔයාලට ඕන ගම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම විශේෂ ගම් එකක් නැහැ. සාමාන්‍යයෙන් මේ තියෙන සිදුරු ටික වහන්න පුළුවන්. ඔයාලට ලාභයට ගන්න තියෙන මල්ටි බොන්ඩ් උනත් කමන්නේ. කඩවල තියෙන්නේ ඕන ගම් එකේ මේ සිදුරු වැහෙන්නයි ඕනි. එහෙම නොවුනොත් එහෙම මේකෙන් එන ගෑස් එක ලීක් වෙනවා. ලීක් වෙන නිසා අපත යනවා ඔයාලට. ශක්තිය අපත යනවා. එතකොට අවශ්‍ය කාර්යය හරියට කරගන්න අමාරු වෙනවා. මේ ලිප අපිට ඕන තැනකට ගෙනියන්න පුළුවන්. ඒකයි වාසිය. මේ බර නෑ. මේ තනි අතේ තියාගන්න පුළුවන්. දැන් අපි අර ගඩොල් වලින් එහෙම ලොකු ලිපක් හදුවේ කොහෙවත් යන්න මේක ගෙනියන්න පුළුවන් ඕන තැනක. මේ තනි අතින් තමයි තියාගෙන තියෙන්නේ. ඊළඟට ඕනම තැනක තියලා මේක මේසයක් උඩ තියලත් මේක කරගන්න පුළුවන් ඔයාලට. ඔයාලට මේකේ අඩියට මොකක්ද හදලා නෑ මං මේ. ඔයාලට ඕන නම් සෙරෙප්පු කෑලි 4ක් මෙහෙම අලව ගන්න පුළුවන්. මේකේ උසටම තියාගන්න. මේක ටයිල්ස් එකක් උඩ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලා කරලා බලන්න. මේ තියෙන්නේ මම සකසාගත්ත පොල් කටු අඟුරු ටිකක්. මේ පොල් කටු අඟුරු හදන හැටි ඔයාලට ප්‍රශ්නයක් නම් මම ඊළඟ වීඩියෝ එකක් දාන්නම් පොල් කටු අඟුරු ටිකක් පුච්ච ගන්න හැටි. විශාල ප්‍රමාණයක් පොල් කටු අඟුරු පුච්චන්න යන්න ඕනේ. අපේ කරියකට ගාලා ඉතුරු වෙන පොල් කටු ටික එකතු කළාම සතියක් දෙකක් ගියාම ඒ ටික අපිට පුච්චලා එකතු කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේක පිරෙන්න පොල් කටු අඟුරු දාන්න ඕනි. මෙන්න මේ ආකාරයට. මේකට පොල් කටු අඟුරුම කියලාත් නෑ දර අඟුරුත් පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ. මම මේ දර අඟුරු කැලකුත් පෙන්වුවාට ඒ වුණාට දර අඟුරු වලට වඩා මේ පොල් කටු අඟුරු පවර්ෆුල්. අනික දර වෙනම ගේන්න ඕනේ නේ ඔයාලා පිටින්. පොල් කට්ට හැමදාම කරියකට ගාලා ඉතුරු වෙන නිසා වාසියක් තියෙනවා. මේක පිරෙන්න දාන්න ඕනේ. පොල් කටු දැලි ගෑවුනාට කමක් නැහැ. මේවා විස බීජ නාශකයක්. ඒක නිසා පොඩ්ඩක් දැලි ගෑවුනත් කමක් නැහැ.
අනික තව එකක් මේක මෙතන ලස්සන නැති වෙන්න පුළුවන් මේක ඇත්ත නිසා. ෂෝරූම් එකක් මේක බිස්නස් එකක් නෙමෙයි කරන්නේ. මේක සමාජ සේවයක් කරන්නේ. ඔයාලත් ඔයාලගේ යාළුවන්ට නෑදෑයින්ට ෂෙයා කරලා මේකේ ගුණාගුණ කියන්න. කරලා බලන්න අත්අදා බලන්න. දැන් මං හිතනවා ඔයාලට මේක ගැන පැහැදීමක් එන්න ඇති. යම්කිසි අපැහැදිලිකමක් ආවොත් කමෙන්ට් කරන්න. මගෙන් අහන්න. මේකේ පළවෙනි වීඩියෝ එක මම උඩින් කාඩ් එක දානවා. ඔයාලා ඒකත් බලන්න. ඊට පස්සේ මේකත් හොඳට බලන්න. මම ඉදිරියේදී මේ විදියට අවන් එකක් හදන්න මේ දවස්වල මං ප්ලෑන් කරගෙන යනවා. ඒ අවන් එකක් හදාගන්නත් පුළුවන් ඔයාලට ඉදිරියේදී. තව ඔයාලට කරෝල වේල ගන්න, උම්බලකඩ වේල ගන්න ගෙදරදී මේක භාවිතයෙන් හදාගන්න පුළුවන්. රටකජු බැද ගන්න, ඒ වගේ දේවලුත් කරගන්න පුළුවන්. මම ඒකත් දානවා ඉදිරියේදී. නිතරම ඔයාලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලා මිනිස්සුන්ට කරන සේවයක් වශයෙන්, මෙහෙවරක් වශයෙන් මේකේ ප්‍රතිඵලය හොඳද කියලා බලලා අනික් අයටත් මේක ෂෙයා කරලා මේක ප්‍රචලිත කරන්න. හදන හැටි කියලා දෙන්න. එතකොට ඔයාලට ගෑස් පෝලිං වල ඉන්න ඕනේ, අනුන්ගේ ගෑස් බලන්න ඕනේ. තවත් ඔයාලට ජීවිතේට වැදගත් හැම වීඩියෝ එකක්ම මගේ තිලක් ජයසේකර Real Thinking YouTube channel එකේ පළ වෙනවා. ඔයාලා නිතරම ඒක එක්ක රැඳිලා ඉන්න. ඔයාලා ඒකේ තියෙන හැම දෙයක්ම, හැම වචනයක්ම වැදගත්. හරි දුර්ලභ වීඩියෝ channel එකක්. ඒක නිසා ඔයාලා ජීවිතේ ප්‍රශ්න ටික විසඳ ගන්න පුළුවන් ඔයාලට. ඔයාලා ඊට අමතරව ඕනම ප්‍රශ්නයක් මටකින් අහන්න, කමෙන්ට් කරන්න. ඒවට මට උත්තර දෙන්න පුළුවන්, දේශන දෙන්න පුළුවන්. ඔයාලා subscribe කරන්න එහෙනම් මගේ channel එක මතක ඇතුව තිලක් ජයසේකර Real Thinking. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්. සතුටින් ඉන්න පුළුවන් අවස්ථාවක් උදා කරන්නයි මගේ බලාපොරොත්තුව හැම මොහොතකම.